Welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියන්න හදන්නේ ට්‍රම්ප්ගේ මොබයිල් ෆෝන් ප්‍රොජෙක්ට් එක විනාශ වන විදිය ගැන. ට්‍රම්ප් මොබයිල් කියන්නේ ට්‍රම්ප්ගේ පවුලේ බිස්නස් එකක් වන ට්‍රම්ප් ඕගනයිසේෂන් එකෙන් ගිය අවුරුද්දේ ලොන්ච් කරපු ස්මාර්ට් ෆෝන් ප්‍රොජෙක්ට් එකක් සහ මොබයිල් නෙට්වර්ක් එකක්. ඒ වගේම මේක $499ක ස්මාර්ට් ෆෝන් ප්‍රොජෙක්ට් එකක්. ඒ කියන්නේ රුපියල් 1,50,000ක් වගේ තමයි වෙන්නේ. කොහොම වුණත් මේ මැයි මාසේ මේගොල්ලන්ගේ ෆෝන් එක ෂිප් කරන්න පටන් අරන් මේගොල්ලන්ගේ සයිට් එකේ බග් එකක් තිබිලා ඒ බග් එක නිසා ප්‍රී ඕඩර් කරපු කට්ටියගේ පර්සනල් ඉන්ෆර්මේෂන්, ඒ කියන්නේ ඊමේල්, ගෙවල් වල ඇඩ්‍රස් වගේ පර්සනල් ඩේටා ලීක් වෙලා තිබ්බා. ඩාර්ක් වෙබ් එකෙත් ගියා කියලා තමයි කියන්නේ. ඒ විතරක් නෙවෙයි, මේගොල්ලෝ ලක්ෂ 5ක ප්‍රී ඕඩර් ආවා කියලා කිව්වට ඇවිල්ලා තියෙන්නේ ඕඩර්ස් 30,000ක් විතරයි. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා.